සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයත් මගේ දිල්ෂාන් ගෝ YouTube channel එකට. ඉතින් ඔබ සෑම දිනම ඉතින් අදත් මම ඔයගලන්ට අරන් ආවිල්ලා තියෙන්නේ ඔයගලන්ට වටිනා කරන content එකක්. ඉතින් ඒ වගේම ඔයගලන්ගේ කෙනෙකුට තිබ්බ ප්‍රශ්නයක්. ඉතින් ඒක ගැන ඔයගලන්ට ගේන රිවිව් එක තමයි මේ. හරිද? ඉතින් මම කියන්නේ කවුද කියන ප්‍රශ්නේ මොකක්ද කියලා. මෙන්න මේ දාපු එක්කෙනාගේ තියෙන කමෙන්ට් එක බලන්න හොඳට. එයා අහලා තියෙනවා KDP එකට graphics ගන්න මොනවා වලින්ද අපිට KDP එක විවිධ niche වලින් book publish කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඇත්තටම මම මේක හොඳ ප්‍රශ්න කමෙන්ට් එකක්. ඉතින් ඒකයි මම තෝරගත්තේ. ඇත්තටම තව මේ වගේ කමෙන්ට්ස් තියෙනවා. ඉතින් මම ඒවත් ගන්නවා. ඉතින් මේ අදාළ එයාට අදාළ වීඩියෝ එක තමයි මේ දැන් මම දාන්න යන්නේ. ඒක නිසා තමයි මම මේක highlight කරලා ඔයගලන්ට පෙන්නන්නේ. right. ඉතින් පොඩි දෙයක් කියන්න තියෙනවා. AdSense course එකට සහභාගී වෙන්න ආස කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඒකේ forum එක fill කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා මතක් කරනවා. තව සීමිත දවසයි තියෙන්නේ. right. එතකොට මෙතන ආවට පස්සේ මම ඔයගලන්ට කියන්නම් Instagram එක ගොඩක්ම මේ Amazon KDP එකෙන් traffic එක අපිට ගන්න ගොඩක්ම ලොකු ඉවහල් එකක් තියෙනවා. මොකද ඒකේනේ තනිකරම United States traffic එක. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම Instagram එක හරහා පුළුවන් ඔයගොල්ලන්ට Amazon KDP එකේ book එකක් sale කරගන්න. ඉතින් මම හිතනවා කාපු එක්කෙනාට මේක උත්තරයක් වෙන්න ඇති කියලා. ඔයාලට පේනවා ඇති මෙතන ආවට පස්සේ මෙන්න මේ ඔක්කොගෙම තියෙන පෝස්ට් තියෙන්නේ අදාළ ඒගොල්ලන් කරන KDP book. ඒ කියන්නේ Amazon e-book වලට තියෙන දේවල් තමයි මම මෙතන topics දාලා තියෙන්නේ. මේ තියෙන පෝස්ට් තියෙනවා. මේ පෝස්ට් ඔක්කොම තියෙන්නේ Amazon KDP එකේ මේ එයාගේ wall එකේ sale කරන දේවල් වලට අදාළ niche තමයි මේකේ තියෙන්නේ ඔක්කොම. ඉතින් එයා වෙන කිසිම දෙයක් දාලා නැහැ. මෙතන highlight කරලා තියෙනවා Amazon KDP කියලා. ඉතින් අනිවාර්යෙන් ඔයාලට පේනවා ඇති හොඳ traffic එකක් තියෙනවා. post 33ක් මෙයා දාලා තමයි 33ට 2245ක් මෙයාගේ followers ලා ඉන්නවා. following ලා 48ක් ඉන්නවා. ඉතින් මෙතන මෙයාගේ bio එකේ දීලා තියෙනවා link එක. ඔයාලට පේනවා ඇති මෙතනින් ගියාට පස්සේ යා කෙලින්ම යන්නේ Amazon එකේ තියෙන shop එකට. මේ තියෙන්නේ Amazon the elephant Amazon elephant D කියලා යාගේ තියෙනවා. Amazon animal coloring book, Amazon library, play color animals, Instagram dreams meet කියලා යාගේ තව Instagram එකකුත් මෙතන ඇඩ් කරලා තියෙනවා. ඉතින් මෙයා Amazon එකට සම්පූර්ණ traffic එක ගන්නේ Amazon KDP එකට මෙන්න මේ Instagram account එක හරහා. තව විවිධාකාර දේවල් වලින් traffic එක ගන්නවා. ඒ තමයි ඔයාලා දන්නවා ඇති TikTok එකෙත් පුළුවන් ගොඩක් දුරට මේ Amazon එකට traffic එක ගන්න. ඒක මම ඔයගලන්ට පෙන්නන්නම්. right. මෙතන ආවට පස්සේ ඔයගලන්ට පෙනෙයි බලමු මේක redirect වෙනවා. right. මෙතන ආවට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන TikTok account එකට ආවම මෙතන තියෙනවා Dreams of Nina කියලා book. ඒ ඔක්කොම තියෙන books. ඒකේ යා intro හදලා තියෙනවා. චූටි intro තියෙනවා මෙතන. එයාගෙත් තියෙනවා link tree මේ link එකක්. ඒකට ගියාට පස්සේ තියෙන්නේ එයාගේ ඒ අදාළ කරන account එකේ තියෙන profile එකේ තියෙන picture එකම තමයි යා link tree එකේ account එකට දීලා තියෙන්නේ. එතකොට එනගෙනට පහසු වෙනවා. මේ තියෙන්නේ මෙයාගේ ඒ e-book sale කරන Amazon KDP shop එක කියලා. ඔයාලට පේනවා ඇති මේකේ කිසි වෙනසක් නැහැ. දෙකම එක්කෙනාගේ වගේ මට නම් පේන්නේ. ඔව්. ඉතින් බලන්න යා එකක් ගන්නවා Instagram එකෙන්, අනෙක ගන්නවා TikTok එකෙන්. තව සමහරට මෙයාගේ ඇති Twitter එකකුත් ගන්න පුළුවන්. ඉතින් මේ තුනකින්ම ඔයාලට පුළුවන් Amazon KDP ඒකට traffic එක drive කරගන්න. ඒ අදාළ platform වලින් traffic එක හදාගන්න පුළුවන්. හරිම ලේසියි. මොකද Amazon එකේ ඔයගලන්ට
ට්‍රැෆික් එක ගත්තා කියලා ඔයගොල්ලන්ට බෑන් කරන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඒක කරගන්න පුළුවන්. මම හිතනවා මේක ආපු එක්කෙනාගේ උත්තරේ හම්බ වෙන්න ඇති කියලා. ඊට පස්සේ දෙවෙනියට අහලා තියෙනවා KDP එකේ වැලිඩ් නිච් වලින් බුක් ඒ කියන්නේ මොනවද කරන්න ඕනි නිච් මොනවද කියලා අහලා තියෙනවා. ඔයාලට මෙතන ආවට පස්සේ ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් Amazon KDP එකේ ගොඩක්ම වැදගත් වෙන්නේ කලරින් බුක් එක. කලරින් බුක් එක සහ KDP niches වලට යනකොට create portable kits niche තියෙනවා. journal and permanence තියෙනවා. niche and forgot great new to කියලා තියෙනවා. ආයෙ මෙතන ඉන්න කලරින් බුක්ස් මම නම් ගොඩක් ඔයගොල්ලන්ට සජෙස්ට් කරන්නේ කලරින් බුක්ස් වලින් කරන්න කියලා. මොකද කලරින් බුක්ස් කියන ඒවට ගොඩක් යුනයිටඩ් ස්ටේට් වල ඉන්න පොඩි ළමයි ගොඩක්ම කැමති වෙනවා. ඒ කියන්නේ කලරින් බුක්ස් වලින් ඒගොල්ලන්ට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. එතකොට ඒ වැඩිහිටි කට්ටිය කුඩා ළමයිට කලරින් බුක්ස් අරන් දීලා ඒ අදාළ කෙනෙක් ප්‍රැක්ටිකල් කරන්න ඔවුන්ව පොළඹවනවා. ඉතින් ඒක නිසා මම ගොඩක් සජෙස්ට් කරනවා ඔයගලන්ට මේ කලරින් බුක් කියන නිච් එකෙන් යනවා නම් ඔයාලට ගොඩක් දුරට සේල් එකක් කරගන්න පුළුවන් Amazon KDP කියන platform එක හරහා. එතකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ටාගට් එකට වැඩ කරගන්න පුළුවන්. මම හිතනවා මේ ගැන දේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති කියලා. නොතේරුණු දෙනා තිබ්බොත් පල්ලෙහා මගේ කමෙන්ට් බොක්ස් එකට ගිහිල්ලා කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් මම ඒ අදාළ ප්‍රශ්නටත් උත්තරේ අරගෙන එන්නම්. ඉතින් මම හිතනවා අද ගෙන වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. නොතේරුණු දෙනා තිබ්බොත් අර කිව්වා වගේ කමෙන්ට් කරගෙන යන්න. එන අදට මම ගිහලා එන ඔයගොල්ලෝ ඔක්කොටම ජය මම ඩිල්ෂාම් බ්‍රෝ.